දවසක ඔයාටම තේරෙයි ඔයා මේ යන විදිහේ වැරැද්දක් තියෙනවා නේද කියලා. අන්න ඒ සිතුවිල්ල ඔයාට ආව දවසට ඔයාට දැනෙයි අලුත් බලාපොරොත්තු එක්ක අලුත් ජීවිතයක් ලැබුණා නේද කියලා. ඒ දවසේ ඉඳන් ඔයාට නිදිමතක් බඩගින්නක් නම් දැනෙන්නේ නැති වෙයි. ඒ තරමට කැපකිරීම් කරගෙන ඔයා ඔයාගේ හීනෙ වෙනුවෙන් වැඩ කරයි. ඔයාගේ ඒ හීනෙට පණ දෙන්න අමාරු අපහසු දින ගණනාවක් පහු කරන්න වෙයි. හිත රිදෙන දේවලුත් අහන්න වෙයි. ඒ හැමදේම දරාගෙන ඔයාට ඔයාගේ ගමන ඔයා වෙනුවෙන්, ඔයා වෙනුවෙන් ජීවත් වෙන අය වෙනුවෙන් හරි පරිස්සමෙන් යන්න වෙයි. ඔයාට වෙහෙස දැනෙයි. තමන් ගැන තියෙන විශ්වාසය අඩු වෙයි. මේක හරියන්නේ නෑ වගේ දැනෙයි. ඒත් මතක තියාගන්න මේවා නවතින්න හේතු නෙවෙයි. හොඳම දවස් එන්නේ තව ඉස්සරහට. කුඩා පියවරත් අලුත් ආරම්භයක්. මන්දගාමී ගමනත් ගමනක්. නැවත නැගී සිටීමත් ජයග්‍රහණයක්. ඔයා මෙච්චර දුර ආවේ අහම්බෙන් නං නෙවෙයි. ඔයාට ඔයාවම හොයාගන්න තනියම නැගී සිටින්න ඕනි ශක්තිය ඔයා ළඟ තියෙනවා. ඒ නිසා අද නවතින්න එපා. පසුබහින්නත් එපා. අදම නොවුනත් ඔයා දවසක දිනනවා. නතර වෙන එක ඔයාගේ කතාව නෙවෙයි. ඔයාගේ කතාව ජයග්‍රහණය..